අදත් ගීක්ල හැමෝම පිළිගන්නවා ගී බ්‍රෝ YouTube channel එකට මම අද මේ වීඩියෝ එකෙන් ගේන්නේ අන්කිල්ඩ් ගේම් එක මම ඊට කලින් කරා අන්කිල්ඩ් ගේම් එකේ වෝල් 1 එක ඒ වගේම ඒකේ දෙවැනි එක විදිහට නැත්නම් වෝල් 2 එක විදිහට මම කරන්න යන්නේ මිෂන් නම්බර් 13 සහ 14 කියන මිෂන්ස් තමයි කරන්න යන්නේ මම ඒ කියන්නේ මම World 1 එකේ නම් කරේ එක අප්ඩේට් එකෙන් ඒ කියන්නේ ඔයාලට අප්ඩේට් එක ආවට පස්සේ මුලින්ම ඒ කියන්නේ නැත්තම් ඔයා එක මුලින්ම ඉන්ස්ටෝල් කරා පස්සේ මොකද්ද වෙන්නේ කියලා තමයි මම ඒක සාකච්ඡා කරේ ඊට පස්සේ මම ඒක මනි ටිකක් ගත්තා එහෙමම ටිකක් තියෙන්නේ මම දැන් ඒක කිව්වොත් මට වීඩියෝ කරන්න බැරි වෙනවා ඒක නිසා ඔයාට පුළුවන් ඒ වීඩියෝ එක බලන්න ඒකේ තියෙනවා සවිස්තරාත්මක ඔයාලට බලාගන්න පුළුවන් හරි ඔයා මගේ YouTube channel එක subscribe කරලා geek කෙනෙක් නම් බොහොම ස්තුතියි කියනවා දැනටම ජීක් බ්‍රෝ සබ්ස්ක්‍රයිබර් කෙනෙක් නෙවෙයි නම් ඔයා මගේ YouTube channel එක subscribe කරලා මගේ ගීක් ෆ්‍රෙන්ඩ් කෙනෙක් වෙන්න පුළුවන් හරි හරි එහෙනම් ගීක්ස්ලා හැමෝටම මම මේ වීඩියෝ එක බලන්න පුළුවන් මොකද කිව්වොත් ඒක පළවෙනි එක බලලා දෙවෙනි එක බලන්න කියනවා නැත්නම් ඒක බැලුවනම් ඔයා සාමාන්‍ය නිකන් වගේ බලනවා නම් ඒක මේක බැලුවට කිසිම ගැටලුවක් නැහැ ඔයා විනෝදයට වගේ බලනවා නම් හරි අපි බලමු මේ ගේම් එකට ගිහිල්ලා ඒ ගේම් එක ඇවිල්ලා මෙන්න මේ ගේම් එක අන්කිල්ඩ් ගේම් එක හරි හරි අපි ගිහින් බලමු ගේම් එකට අර බලන්න පුළුවන් මගේ පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ වීඩියෝස් කියන්නේ මගේ channel එකට ගිහිල්ලා මේ වීඩියෝ එක බැලුවට පස්සේ වාට ඒක ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේකේ පළවෙනි වෝල් නැත්නම් වෝල් 1 එක තියෙනවා අන්කිල්ඩ් වෝල් 1 එක කියන්නේ පළවෙනි කොටස බලා ගන්න පුළුවන් වෙනවා හරි ගායිස් අපි යමු ගේම් එකට මොකද වෙන්නේ බලන්න හරි ගීක්ස්ලා අපිට ස්ටෝරි එකෙන් තමයි අන්ට වෙන්නේ පොඩ්ඩ මනුස්සයාගේ ඉතින් එක නම් මාරු කරන්න පුළුවන් ලොක් වෙලා තියෙන බෑග තව සෙල්ලම් කරන්නට වෙනවා ප්‍රොමෝට් කර මම ප්‍රොමෝට් කරලා තියෙන්නේ කියන්නේ වර්ල්ඩ් 2 එක තමයි මම ඉන්නේ හරි අපි සෙල්ලම් කරන ස්ටෝරි එක ගන්න අපිට තියෙන 13 සහ 14 කියන ගේන්නේ එක මිෂන් දෙක තමා තියෙන්නේ මම මුලින්ම කරේ මම කරේ නම්බර් 1 ඇන්ඩ් නම්බර් 2 ඒ කියන්නේ මේ මිෂන් දෙක තමා මම කරේ તો අද කරන්ට යන්නේ මම තාම ප්ලේ කරපු නැති සහ අනික එක ලොක් වෙලා තියෙන්නේ ඒකත් අරගෙන මෙන්න මේ ගේම් එක තමයි ප්ලේ කරන්ට වගේ තමයි ටිකට් එකත් හම්බ වෙනවා හරි අපි යමු මම මේක මම අර කලින් ඉස්සර කියන කෙනා ඔව් යා කම් මාසල්ලි හරි කරෙක්ට් එකක් කරලා දෙන අපිට ඒක එක තුන ආහාර අපි යමු 13 වෙනි ගේම් එකට ශ්‍රී ලංකාවේ කියන මිෂන් අංක 13 අපි ප්ලේ කරලා බලමු මොකද වෙන්නේ කියලා හරි ගයිස් අපි බලමු ගයිස්ලාට කියන්න මේ ගේම් එක සාමාන්‍යයෙන් ඔන්ලයින් ගේම් එකක් ඔයාලට සාමාන්‍යයෙන් ගහන්න පුළුවන් ඔන්ලයින් එකෙන් ඩේටා හෝ වයිෆයි තිබ්බොත් විතරයි කලින් තිබ්බේ නම් තිබ්බේ අර
ක්ස්ගේ වැරනවා ඒකැන් අපි ආලයුට්ට තම ම තිබ්බේ කිසිම ඇල්ලෝනෑ මැරෙන්නේ දර මට දැන් දා තුන්ගනි මිෂන් එක සෙල්ලං කල ඉවරයි පස්මට පලේ කන තියෙන් දා හතරවෙන්නේ මිෂන් එක හරි ඕ නෝ කම්පලිමිෂන් බාටයි කිල්ඩ් නොට් සම් zombie okay I go another mission oh 254 free fire oh gg okay oh no it's a boring okay we play hari balamu kohomada meka sellan karanna tiyenne kiyala oh සක්සස්ක වැටනවා බලමු අප ඉතුරු ටික සෙල්ලම් කරලා කොහොමද වෙන්නේ මේ මිෂන් ප්‍රීෆයි ගරුප් ඕකේ Number 15. I play with fucking 13. Okay, and I okay. I got this. I not play now. Okay. මන ගයි සවිට මම මෙතින් සමුගන්නවා නැත්නම් මම අලු කිරියකින් ගේනවා ඉස්සරහට බලමු මේ ගේම් එකේ මට මේක සේනා කරන්න පුළුවන් මොකද්ද මේ ඇරිලා තියෙන්නේ ඒකත් ගන්න පුළුවන් මොකද ඒක ගාන එකක් තියෙනවා ප්ලේ කරලා බලන්න ආයතත් ස්නැක්ටින් වෙනකම් පොඩ්ඩක් ඉන්ටර්ලි ඉතින් ආට බලාගන්න පුළුවන් වෙනවා ආගේ කියන්නේ ඉන්න ටිකේම වැඩි වෙනවා හරි මේ ගේම් එකත් අපි පොඩ්ඩක් සෙල්ලම් කරලා බලමු කොහොමද ඉන්නේ කියලා හරි මේක තමා වුල්ෆ් රේන්ජ් එක ඒක මං ඊළඟ දවසේ කරන්නට යන්නේ වාට එකක් පින්න එක ඊට පස්සේ ආට බලාගන්න පුළුවන් ඊළඟ එකේ තමා වුල්ෆ් රේන්ජ් එක අපි ගිහලා බලමු එකටත් හරි එහෙනම් අද මම මේ සෙල්ලම් කරන්නේ අන්කිල්ඩ් ගේම් එක හරි ඒ වගේම තම ඔයා ගීක් බ්‍රෝ සබ්ස්ක්‍රයිබර් කෙනෙක් වෙන්න අනිවාර්යෙන්ම මම ආට කියනවා ඔයා මම දාපු පළවෙනි එක බැලුවේ නැත්තම් මෙන්න තියෙනවා පළවෙනි එක ඔයාට බලාගන්න පුළුවන් ඒක තමයි මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් කියලාත් මම කියනවා ඒ වගේම තමයි ඔයා මගේ චැනල් එකේ බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න මතම මගේ තව වීඩියෝස් එකට කියලා බලාගන්න පුළුවන් තව ගොඩාක් තියෙනවා අර බලාගන්න පුළුවන් වෙනවා එව්වත් හරි එහෙනම් මම අද මේ වීඩියෝ එක මෙච්චරයි මම ඊට පස්සේ ආය අලුත් දවසකින් අලුත් වීඩියෝකින් එනවා එහෙනම් ගායිස් මම අදට නවත්තනවා ආය අලුත් දවසකින් අලුත් වීඩියෝකින් ඔයාලා හම්බෙන්න බලාපොරොත්තු වෙනවා
හරි යාලා අන්කිල් ගේම් එක කොහොමද කියලා මට කමෙන්ට් එකක් මගේ දාන්න මගේ වීඩියෝ අනිවාර්යෙන් ඉවර වෙනකම් බැලුව කට්ටිය බොහොම ස්තුති කියලා කියනවා. ඕ මට ෆ්‍රී ෆයර් ගොඩක් එනවා මැසේජ්. ඕ සෙවන් මැසේජ් සවුට් ඕකේ. ඕකේ ආයි ගෝ ෆ්‍රී ෆයර් නව්. ඕකේ බයි ආයි ප්ලේ නව් ෆ්‍රී ෆයර් ඕකේ. ඕකේ මම එහෙන අදර නවත්නවා අලුත් දවසින් අලුත් වීඩියෝ එකකින් ආයෝ අලා හම් වෙන නම් ගීක් ෆ්ලෑ හැමෝටම සුබ දවසක් කියලා මම කියනවා.